ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කතා කරන්නේ Windows 11 වල තියෙන ප්‍රශ්න කිහිපයක් ගැන. Windows 11 install කරන්න ගියාම දැන් අලුත්ම update එකේ සහ කලින් ආපු updates වල අනිවාර්යෙන් Microsoft account එකක් තියෙන්න ඕනි. Microsoft account එකක් නැතුව ඔයාලට continue කරගෙන යෑමේ හැකියාවක් නැහැ. setup එකේදී අනිවාර්යෙන් Microsoft account එකක් login කරන්න ඕනි. ඉතින් මේක ස්කිප් කරලා යන්න පුළුවන් ක්‍රමයක් තමයි මම අද කියලා දෙන්නේ. ඉතින් Windows 11 දාන්න 8 gen වලින් උඩ PC එකක් ඕන වුණාට ඕනම device එකකට Windows 11 දාන්න පුළුවන්. RAM එක අඩුම තරමේ 4GB SSD hard එකක් i3 වගේ processor එකක් තියෙනවා. සාමාන්‍යයෙන් Windows 11 ප්‍රශ්නයක් නැතුව use කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ Windows 11 ISO file එක ඔයාලට official website එකෙන් download කරගන්න පුළුවන්. Windows 11 ISO කියලා Google කරාම උඩින් එනවා official website එක. ඉතින් මෙතනින් ISO file එක ඔයාලට download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක bootable විදිහට create කරගන්න. ඒකට use කරන්න පුළුවන් Rufus කියන tool එක. ඉතින් Rufus කියන tool එක use කරලා අපිට ඕනම operating system එකක Linux Windows operating system වල bootable USB flash drive එකක් create කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් Rufus කියන tool එකේ website එකට ගියාම ඔයාලට මේ tool එක download කරගන්න පුළුවන්. මේ tool එකේ අලුත්ම update එක Rufus 3.2.1 කියන එක. ඉතින් මේක පොඩි tool එකක් megabyte දෙකක් වගේ මේක download කරලා ඔයාලට run කරන්න පුළුවන්. ඉතින් Rufus එකට අපි USB device එක connect කරලා ඊට පස්සේ අපි ISO file එක මෙතනින් Windows 11 official ISO file එක select කරගෙන ඊට පස්සේ තියෙනවා Windows standard installation කියන එක select කරලා අනිත් settings ඔක්කොම automatically default ගන්න settings ටිකම තමයි continue කරන්න තියෙන්නේ. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් start click කරන්න. start click කරපු ගමන් ඔයාලට මෙතන අහනවා customize කරන්න installation එක. ඉතින් ඔයාලට පුළුවන් remove requirement එකේ 4GB RAM secure boot TPM. ඉතින් ඔයාලට මේක ටික් කරන්න පුළුවන් ඔයාගේ පරණ PC එකක් නම් 8 gen වලින් පහළ ඒ කියන්නේ 6754 වගේ gen එක PC එකක් නම් ඔයාලට මේක ටික් කරලා දෙන්න පුළුවන්. ඒ වගේම online Microsoft account එකක් ඉල්ලන එකත් remove කරන්න පුළුවන්. ඊට පස්සේ create local use account. ඒ කියන්නේ online use account එකක් නැතුව local account එකක් create වෙන්න ඕන නම් ඔයාලට එතනත් create account එක name එක දෙන්න පුළුවන්. ඒ වගේම privacy questions ඒවා regions වගේ දේවල් මෙතන ඔයාලට disable කරන්න පුළුවන්. disable කළා ඔයාලට okay කළා කෙලින්ම continue කරගෙන යන්න පුළුවන්. ඉතින් මෙතනින් ගියාට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ කිසිම අමතර ප්‍රශ්නයක් නැතුව ඔයාලට Windows 11 install කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනින් ගියාට පස්සේ අහනවා ඔයාගේ pen drive එක format කරන්නද කියලා. ඉතින් ඔයාලට මෙතන okay කරලා pen drive එක format කරගන්න පුළුවන්. ඉතින් මේ step ටිකෙන් පස්සේ ඔයාගේ bootable pen drive එක create වුණාට පස්සේ ඔයාලට normal process එකෙන් Windows 11 install කරගන්න පුළුවන්. ඉතින් Windows install කරන විදිය ඊළඟ steps ටික මම මේ පෙන්නන මම කලින් කරපු වීඩියෝ එකේ ඔයාලට පෙන්නලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ වීඩියෝ එක follow up කරන්න පුළුවන් ඊතුරු installation process එක continue කරගන්න. එහෙනම් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා. එහෙනම් like එකක් දාන්න, share කරන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.